දැන් හදලා තියෙන්නේ. හදලා දෙන්නම් පල්ලෙහෙට ගිහිල්ලා එනකොට එහෙනම් එන්න. අපි කොහමද ගිහලා ටිකක් වෙලා යනවා නැද්ද? අපි එන්න. පොලොස් පැටිස් තියෙනවා. අය මොනවද තියෙන්නේ? සම්බලත් එක්ක රොටි තියෙනවා. වඩේ තියෙනවා. අල බෙදලා තියෙනවා. බොන්න මොනවද තියෙන්නේ ආන්ටි? බොන්න පැෂන් තියෙනවා, දොඩම්කෝල් තියෙනවා, පූල් තියෙනවා. සාමාරනේ. රොටි උණු රොටි තියෙනවා නේ? එවෙලෙම හදලා දෙනවා. එහෙනම් පල්ලෙහෙන් කන්න.